අද අපි දෙන්න වෙනදටත් වඩා උදේන්ම ගමන පටන් ගත්තා. අද අපි යනවා කොර්ෆකාන් වලට. කොර්ෆකාන් කාලයක් තිස්සේ පෘතුගීසින් විසින් ආක්‍රමණය කරලා තිබුණු නගරයක්. ඒ වගේම තමයි ඓතිහාසික වශයෙන් විශේෂ වැදගත්කමක් තියෙන ස්ථාන රාශියක් මේ නගරේ පිහිටලා තියෙනවා. ඉතින් අපේ අද ගමනාන්තය උනේ අල් රාබි ටවර් එකත් එක්ක තියෙන හයික් එක. 1915 දී මුළු නගරයමත් වරායත් යන දෙකම ඉතා පැහැදිලිව බලා ගන්න පුළුවන් විදිහට නගරයේ තියෙන අභ්‍යන්තර ආරක්ෂක පද්ධතියේ කොටසක් විදිහට තමයි මේ අල් රාබි ටවර් එක හදලා තියෙන්නේ. මේ වෙනකොට වෙලාව උදේ 6:00මාරයි. කන්දේ අනිත් පැත්තෙන් ඉර පායන්න පටන් අරගෙන තියෙන්නේ. ඉතින් අද අපි යන්න ඕනේ කන්දේ අර ඈතින් පේන මුදුනට. හයික් එක පටන් ගන්න මෙන්න මේ තැනින්. මේ ටිකේ විතරයි මෙහෙම පඩිපෙල් තියෙන්නේ. එතනින් එහාට පාර රළුයි. පහසු පාරක් නෙමෙයි තියෙන්නේ. වාදිසවුකවලදී අපිට හම්බුනේ උඩට යනකම්ම හරි පහසු පාරක්. මේක එහෙම නෑ. යන්න අවදානම් පාරක යන්න තියෙන්නේ. ගිහින් බලමු හයික් එක කොයි වගේද කියලා. මේ උඩට යනකොට හම්බෙන පළවෙනි සීටින් ඒරියා එක. කන්ද උඩට යනකම් මේ වගේ සීටින් ඒරියාස් 6ක් තියෙනවා. හැම සීටින් ඒරියා එකකම මේ පෙන්නා වගේ සයින් බෝඩ් එකක් අහලා තියෙනවා. ඒකේ සඳහන් කරලා තියෙනවා අපි කොච්චර දුරක් මේ වෙනකොට ඇවිල්ලා තියෙනවද. ඒ වගේම ඒ සීටින් ඒරියා එකේ ඉඳලා වීව් එකේ තියෙන ස්පෙෂල් ටැම් මොනවා හරි තියෙනවා නම් ඒකත් මේකේ ගහලා තියෙනවා. උඩට යනකම් ගිහින් බලමු මේ සීටින් ඒරියාත් එක්ක මොන වගේ වීව් එකක්ද අපිට බලා ගන්න පුළුවන් කියලා. දැන් මේ අපි යන්නේ අපේ හයික් එකේ අන්තිම කොටස. මුහුදු මට්ටමේ ඉඳලා අඩි 1290ක් උඩට එනකන් අපි ඇවිල්ලා ඉවරයි. අර ඈතින් පේන කොඩිය තමා මේ හයික් එකේ ගමනාන්තය වෙන්නේ. එතෙන්ට ගිහිල්ලා බලමු අපි මෙච්චර උසක් ඇවිල්ලා මොන වගේ ලස්සන වීව් එකක්ද බලන්න ලෑස්ති වෙන්නේ කියලා.
මගේ වීඩියෝ එක බලපු ඔයාලා හැමෝටම ගොඩක් ස්තුතියි. මේ වගේ තව ගොඩක් ට්‍රැවල්ස් වීඩියෝ අරන් එන්න බලාපොරොත්තු වෙනවා මේ channel එකෙන්. ඒ නිසා channel එක subscribe කරලා තියාගන්න කියලා ආදරෙන් ඉල්ලනවා. ඊළඟ වීඩියෝ එකෙන් හමු වෙනකන් මම ගිහින් එන්නම්.